Welcome to Tharu Art. ඉතින් ඔයාලා දන්නවනේ දුවෙක්ට තාත්තා කියන්නේ සසරක්. දුවෙක්ට ජීවිතේ හමු වෙන පළවෙනි ආදරවන්තයා තමයි එයාගේ තාත්තා. ඉතින් තමන්ගේ දුව දිනන පරදින හැම මොහොතකම තාත්තා එයාගේ හයියට ළඟ ඉන්නවා. ඉතින් ළඟ නැති වුණත් දුර ඈත කොරියාවේ ඉඳලා මේ චූටි රෝස මලගේ අවුරුද්දේ උපන්දිනයට තරු ආර්ට් අපිට කියලා එයාලගේ ලස්සනම ලස්සන ෆැමිලි එකේ පෙන්සිල් ආර්ට් එකක් කරගත්තා. මෙන්න මේ විදිහට තමයි මං ඒ පෙන්සිල් ආර්ට් එකත් අරගෙන කේක් එකකුත් අරගෙන ඒ ලස්සනම ලස්සන රෝස මලව බලන්න ගියේ. ඉතින් ඔයාලගේ ආදරණීයනුත් මෙන්න මේ වගේ සතුටු කරන්න ඕනේ නම් තරු ආර්ට් අපිට කියලා පෙන්සිල් ආර්ට් එකක් කරගන්න. ඉතින් මට තවත් සතුටුයි. මගේ පාසලේ මගේ හොඳම යාළුවෝ දෙන්නගේ පළවෙනි බබාගේ බර්ත්ඩේ එක මේ විදිහට ස්පෙෂල් කරන්න මාව තෝරගත්ත එක ගැන. එහෙනම් අදට ගිහින් එන්නම්. පරිස්සමෙන් ඉන්න. මේ ආදරණීයන්ගේ සිත් බැදි කලාව තරු ආර්ට්.